එයාගේ එක්ස් පාර්ට්නර්ව කම්පෙයාර් කරලා අරගෙන කියනවා එයා නම් කවදාවත් මෙහෙම කරේ නැහැ. ඔයා තමයි හැම වෙලාවකම මෙහෙම කරන්නේ. අද වීඩියෝ එකේ කතාව මේ විෂ සහිත ආදර සම්බන්ධතා ගැන විතරක් නෙමෙයි. අපි ඒකට කියනවා ටොක්සික් බැඳීමක් කියලා. කාලයත් එක්ක ඔයාට ඔයා කියන පුද්ගලයා හිමි වෙනවා. අපි නිරන්තරයෙන් ඒක ඇතුලේ විඳවීමකට පත් වෙනවා නම් ඒ බැඳීම් කියන දේවල් ඔයාගේ ජීවිතේට විෂ සහිත බැඳීම් බවට පත් වෙයි. දන්නේම නැතුව අපේ එනර්ජි එක අපිට නැති වෙලා ගිහිල්ලා. ඔයාගේ ආත්ම අභිමානය කියන එක මෙතනදී නැති වෙලා යන්නට පටන් ගන්නවා. ප්‍රසිද්ධ කියමනක් තියෙනවා ඔයාගේ ගමන වේගෙන් යන්න ඕන නම් ඔයා තනියම යන්න. හැබැයි ඔයාට ස්ථාවර දුර ගමනක් යන්න ඕන නම් අනිත් අයත් එක්ක ගමන යන්න කියලා. මේ කතාවේ සරලවම තේරුම තමා ඔයාට ලොකු විෂන් එකකට දුර ගමනකට ඔයාගේ ජීවිතය අරගෙන යන්න ඕනේ නම් අනිත් අයත් එක්ක ඔයාගේ ගමන යන්න කියන එක. ඒ කියන්නේ ඔයාගේ ජීවිතේට රිලේෂන්ෂිප්ස් එහෙම නැත්නම් බැඳීම් කියන දේ කොච්චර වැදගත්ද කියන එක. ඒ කතාව එහෙමම චුට්ටක් තියලා මම මේ කියන දේවල් ඔයාගේ ජීවිතේ ඔයා එක්ස්පීරියන්ස් කරලා තියෙනවද කියලා බලන්න. බැඳීම් අපේ ජීවිතයට කොච්චර වැදගත් වුණත් අපේ වටේ බැඳීම් ගොඩක් තිබුණත් සමහර වෙලාවල් වලට සමහර බැඳීම් එක්ක කාලය ගත කරනකොට අපිට තේරෙනවා ඒ අවසානයේදී අපිට ජීවිතේ හරි මහන්සි. දන්නේම නැතුව අපේ එනර්ජි එක අපිට නැති වෙලා ගිහිල්ලා කියලා. තව සමහර වෙලාවල් තියෙනවා සමහර බැඳීම් ඇතුලේ අපි කාලය ගත කරනකොට ටික කාලයක් යද්දී අපිට දැනෙනවා අනේ මං එච්චර වැඩකට නැති කෙනෙක් නේ. එහෙම කියලා Tamanට Taman ගැනම හීනමානයක් ඇති වෙනවා. තවත් සමහර වෙලාවල් තියෙනවා ඔයා කොච්චර දක්ෂ වුණත් ඔයා කොච්චර කැපැසිටි එකක් තියෙන කෙනෙක් වුණත් සමහර බැඳීම් එක්ක කාලයක් ගත කරනකොට ඔයා දන්නේම නැතුව ජීවිතය ඇතුලේ හිරකාරයෙක් වෙලා තියෙනවා. මේ කියන හැම දෙයකටම හේතුව ඔයාගේ දක්ෂතාවල එහෙම නැත්නම් ඔයාගේ ටැලන්ට්ස් වල අඩුවක් නෙමෙයි. මේ කියන දේවල් වලට හේතුව ඔයා වටේ බැඳීම් කියලා ගොඩනගාගෙන තියෙන බැඳීම් ටික කොච්චර වැදගත් වුණත් ඒ බැඳීම් කියන දේවල් ඔයාගේ ජීවිතේට විෂ සහිත බැඳීම් බවට පත් වෙයි. දැන් මේ ටොක්සික් රිලේෂන්ෂිප්ස් එහෙම නැත්නම් විෂ සහිත බැඳීම් කියන කතාව ඇතුලේ ඔයා ගොඩක් වෙලාවට අහලා තියෙනවනේ මේ විෂ සහිත ආදර සම්බන්ධතා. අද වීඩියෝ එකේ කතාව මේ විෂ සහිත ආදර සම්බන්ධතා ගැන විතරක් නෙමෙයි. විෂ සහිත බැඳීම් කියන දේ අපේ ජීවිතය ඇතුලේ විවිධ විදිහට තියෙනවා. සමහර වෙලාවට විෂ සහිත ආදර සම්බන්ධතා, සමහර වෙලාවට විෂ සහිත යාළුකම්, සමහර වෙලාවට විෂ සහිත රාජකාරී බැඳීම්, තව සමහර වෙලාවට විෂ සහිත සමාජමය කව, තව සමහර වෙලාවට විෂ සහිත පෞල් බැඳීම්. මේ හැම දෙයක් ඇතුළෙම විෂ සහිත බැඳීමක් තිබුණොත් කාලයත් එක්ක ඔයාට ඔයා කියන පුද්ගලයා හිමි වෙනවා. තව පුංචි රහසක් ඔබට කිව්වොත් අපි ගොඩක් වෙලාවට ජීවිතේ බැඳීම් ඇතුලේ සතුරන්ගෙන් අපිට ඩැමේජ් එකක් වෙයි කියලා බය වෙනවනේ. හැබැයි ඔබ ජීවත් වෙන කවේ ඇතුලේ විෂ සහිත බැඳීම් වැඩි නම් ඇත්තටම ඔයාගේ ජීවිතේට වැඩිම ඩැමේජ් එක සිද්ධ වෙන්නේ ඔයාගේ මේ තියෙන බැඳීම් ටික ඇතුලෙන්ම තමයි. දැන් මොකද්ද මේ විෂ සහිත බැඳීමක් කියන්නේ? මොකද්ද එහෙම නැත්නම් ටොක්සිසිටි කියලා කියන්නේ? මේක හදිසියේ සිද්ධ වෙන මතගට්ටනයක් එහෙම නැත්නම් ආගියුමන්ට් එකක් නෙමෙයි. එහෙම දේවල් බැඳීම් ඇතුලේ ඕන තරම් සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ ජීවිතයේ ඇතුලේ එක්තරා බැඳීමකදී නිරන්තරයෙන් ආගියුමන්ට්ස් වලට ගමන් කරනවා නම්, නිරන්තරයෙන් ඔයාගේ ශක්තිය හීන වෙනවා නම්, නිරන්තරයෙන් ඔයාව කන්ට්‍රෝල් වෙනවා නම් අපි ඒකට කියනවා ටොක්සික් බැඳීමක් කියලා. මේක අත්වැරදීමක් නෙමෙයි, අහම්බයක් නෙමෙයි, නිරන්තරයෙන් පැටර්න් එකක් විදිහට ඔයාගේ ජීවිතය ඇතුලේ බලපාන දෙයක්. මේ පැටර්න් එක විසින් කාලයත් එක්ක ඔයාගේ ආත්ම විශ්වාසය අඩු කරලා දානවා. කාලයත් එක්ක ඔයාව හිරකාරයෙක් බවට පත් කරනවා. ඒකත් එක්කම ඔයාගේ ජීවිතේ එනර්ජි එක ටිකෙන් ටික ඩ්‍රේන් කරන්නට පටන් ගන්නවා. මේකේ තියෙන භයානකම දේ තමයි මේ දේ සිද්ධ වෙන්නේ හෙමින්. සමහර වෙලාවට ඔයා දන්නේවත් නැහැ ඇත්තටම මෙහෙම දෙයක් වෙනවද කියලා. ඊට පස්සේ මේ විශේෂයිත බැඳීම් එක්ක අවුරුදු ගාණක් ගියාට පස්සේ ගොඩ කාලයකට පස්සේ කල්පනා කරලා බැලුවම ඔයාටම කල්පනා වෙනවා ඇත්තටම මේ මම කියලා කියන්නේ කලින් හිටපු මම නෙමෙයිනේ. මට මේ මොකක්ද වෙලා තියෙන්නේ? මට මගේ ජීවිතේ කොච්චර දේවල් අහිමි වෙලා තියෙනවද? මම මේ මොකක් හරි දෙයක් නිසා හිර වෙලා ඉන්නවනේ. එහෙම නැත්නම් මගේ ජීවිතේ එක තැන නතර වෙලානේ කියලා. හැබැයි මේ දේවට තේරුම් යනකොට මේ බැඳීම් ඇතුළේ ඔයා ගොඩක් දුර ගිහිල්ලා ඉවරයි. ඉතින් එහෙමනම් ඔයාට අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ ජීවිතය ඇතුළේ විවිධ මට්ටමින් මේ තියෙන විෂ සහිත බැඳීම් හඳුනගන්නේ කියලා. මොකද විෂ සහිත බැඳීම් කියන දේවල් මගහැරලා 100% ඔබට ගමන් කරන්න බෑ. හැබැයි ඒ බැඳීම් එක්ක ජීවත් වෙන ක්‍රමය ඉගෙන ගන්න කලින් ඔයා දැනගන්න ඕනේ මොනවද මේ විදිහට මගේ ජීවිතය ඇතුලේ තියෙන විෂ සහිත බැඳීම් කියන දේ. සරලවම කිව්වොත් හඳුනාගත්තොතින් විතරයි ඔබට නිසි ප්‍රතිකාරය කරන්න පුළුවන්කම හම්බ වෙන්නේ. මෙතනදී සිද්ධ වෙන දේ ඔයාට මම විද්‍යාත්මකව සරලවම චුට්ටක් පැහැදිලි කරවතින් සාමාන්‍යයෙන් ඕනම බැඳීමක් ඇතුලේ අපි කාලයත් එක්ක ඉමෝෂනලි ඩ්‍රේන් වෙනවා නම් අපි නිරන්තරයෙන් ඒක ඇතුලේ විඳවීමකට පත් වෙනවා නම් අපි දුකින් කාලය ගත කරන්න පටන් ගන්නකොට අපේ මොළය නොදැනීම සර්වයිවල්
මූඩ් එකකට ගමන් කරනවා. එතනදී අපි කියනවා අපේ මොළයේ ෆියර් සෙන්ටර් එක කියලා එකක් තියෙනවා. මේකට කියනවා ඇමිග්ඩාලා ග්‍රන්ථිය කියලා. ඇමිග්ඩාලා ග්‍රන්ථිය ඕවර් ඇක්ටිව් වෙන්න පටන් ගන්නවා. ඒකත් එක්ක ඔයාගේ මොළය නිරන්තරයෙන් කෝටිසෝල් රිලීස් කරන්නට පටන් ගන්නවා. මේක කාලයත් එක්ක ඔයා දන්නේම නැතුව ඔයාගේ ඇන්සයිටි ලෙවල්ස් වැඩි කරනවා. ඒ කියන්නේ ඔයාට අනාගතය ගැන තියෙන බය කියන එක නිරන්තරයෙන් වැඩි වෙන්න පටන් ගන්නවා. ටිකෙන් ටික ඔයාගේ ආත්ම විශ්වාසය පල්ලෙහාට යනවා. ඔයාට ඔයාගේ ජීවිතේ තීරණ ගැනීමේ හැකියාව අඩු වෙලා යනවා. ඒ වගේම ඕනම කෙනෙක්ට කිසිම වැඩි එෆර්ට් එකක් දරන්න නැතුව ඔයාව නතු කර ගැනීමේ හැකියාව වර්ධනය වෙනවා. ඒ විතරක් නෙමෙයි කායිකව ඔයාට ඔයාගේ සුව නිින්ද හිමි වෙලා යනවා. ඔයාට ඔයාගේ ශරීර සෞඛ්‍ය කියන එක හිමි වෙලා යනවා. ෆෝකස් කිරීමේ හැකියාව කියන එක අඩු වෙලා යනවා. මේකත් එක්ක ඔයාගේ ජීවිතේ ටිකෙන් ටික ඔයාට ඔයාගේ ඩෙන්ටිටි එක කියන දේ අහිමි වෙලා යනවා. විශේෂහිත බැඳීමක් හඳුනගන්න ඔයාට තියෙන පළවෙනි ලක්ෂණය තමයි ඉමෝෂනලි ඩ්‍රේන් වෙනවද කියන එක. ඒ කියන්නේ අපි වැඩ කරලා මහන්සි වෙලා අපිට ශාරීරිකව දැනෙන මහන්සිය නෙමෙයි. මේක අපිට මානසික වශයෙන් අපේ ශක්තිය හීන වෙලා යනවා වගේ හැඟීමක් දැනෙනවා. උදාහරණයකින් මම ඔබට පැහැදිලි කරොත් සමහර වෙලාවට ඔයා ඔෆිස් එකේ යම්කිසි කණ්ඩායමක් පුද්ගලයෙක් එක්ක වැඩ කරන වෙලාවක් වෙන්න පුළුවන්. ඔයාගේ යාළුවෙක් එක්ක කාලය ගත කරන වෙලාවක් වෙන්න පුළුවන්. ඔයාගේ ප්‍රේම සම්බන්ධතාවයක් වෙන්න පුළුවන්. ඒ පුද්ගලයාත් එක්ක කාලය ගත කරලා ඉවර වුණාට පස්සේ ඔයා කල්පනා කරලා බලනවා ගොඩක් අපි මේකට කියන ඕවර්තින්ක් කරනවා කියලා. ඔයා කල්පනා කරලා බලනවා මං ඇත්තටම මොනවද කතා කරේ? මං මේ කියපු දේවල් හරිද? මං මේ කියපු දේවල් වැරදිද? මගේ මොනවා හරි වැරද්දක් වුණාද? මෙන්න මේ විදිහට ඔයාගේ අභ්‍යන්තරයෙන් නිරන්තරයෙන් වරදකාරී හැඟීමක් ඔයාට දැනෙන්න පටන් ගන්නවා. ඔයා ඒ ඔස්සේ මම මොනවා හරි වැරද්දක් කරාද වැරදි දෙයක් කිව්වද කියලා නිරන්තරයෙන් හිත කාලය ගත කරන්නට පටන් ගන්නවා. සාමාන්‍යයෙන් හෙල්දි රිලේෂන්ෂිප් එකක් ඇතුලේ ඔයා දන්නේම නැතුව ඔයාගේ එනර්ජි එක වර්ධනය වෙනවා. හැබැයි ටොක්සික් රිලේෂන්ෂිප් එකක් ඇතුලේ ඔයා දන්නේ නැතුව ටිකෙන් ටික ඔයාගේ එනර්ජි එක ඩ්‍රේන් වෙලා යන්න පටන් ගන්නවා. එහෙනම් චුට්ටක් කල්පනා කරලා බලන්න ඔයාගේ ජීවිතය ඇතුලේ මේ විදිහට කාලය ගත කරාට පස්සේ යම්කිසි කතා බහකට පස්සේ මට මොනවා හරි වරදකාරී හැඟීමක් නිරන්තරයෙන් දැනෙන බැඳීමක් තියනවාද? ඒ බැඳීම ඔබ හඳුනා ගන්න දක්ෂ වෙන්න ටොක්සික් රිලේෂන්ෂිප් එකක් විදියට. විශේෂිත සම්බන්ධතාවල අපි කතා කරන දෙවෙනි ලක්ෂණය තමයි ගෑස් ලයිටින් කියලා කියන්නේ. මෙතනදී සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ ඒ සම්බන්ධතාවයේ පුද්ගලයා විසින් ඔයා දැකපු දේ, ඔයා අහපු දේ බොරුවක් කියලා කියන්න ඔයාටම ඒත්තු ගන්නවන්න මහන්සි වෙනවා කියන එක. සාමාන්‍යයෙන් අපේ අතින් වැරද්දක් සිද්ධ වුණාම අපි මොනවා හරි දෙයක් කිව්වම යාළුවෙක් හරි කවුරු හරි ඒ වැරද්ද හඳුනාගත්තට පස්සේ එක්ක සොරි කියනවා. එහෙම නැත්නම් සොරි කියන්න බැරි නම් ඒක වැරද්දක් බව අඟවලා එතනින් ඒක අකාමකා යන්නට ඉඩ හරිනවා. හැබැයි ටොක්සික් බැඳීමකදී මේ පුද්ගලයා ඔයා ඇහැට දැකපු දේ, ඔයාගේ කන් වලට ඇහුණු දේ නිරන්තරයෙන් බොරු කියලා ඔයාට මේත්තු ගන්නවන්න යම් දේවල් කියනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මේ වගේ පුද්ගලයෝ වචන වලින් ඔයාට යම් දේවල් කියනවා. සමහර වෙලාවට කියනවා ඔයාට පිස්සුද මං කොයි වෙලාවෙද එහෙම දෙයක් කිව්වේ. එහෙම නැත්නම් ඔයා හැම වෙලාවකම දේවල් වැරදියටමනේ තේරුම් ගන්න. එහෙමත් නැත්තම් කියනවා ඔයා ඕනවට වඩා සෙන්සිටිව් වැඩි. ඒකයි ඔයාට මේ වගේ දේවල් හිතෙන්නේ. එහෙම නැත්තම් කියනවා ඔයාට මොකක් හරි අවුලක්ද කොහෙද? ඔයාට කියපු නැති දේවල් මැවිලා පේනවනේ. මෙන්න මේ වගේ ඔයාට යම් දේවල් බොරු කියලා ඒත්තු ගන්නවන්න ප්‍රකාශ මගින් අරගෙන එනවා. මෙතන තියෙන භයානකම දේ තමයි මේ වගේ දෙයක් නිරන්තරයෙන් කියනකොට ඔයාට ඔයාගේ මතකයේ පිළිබඳ සැකයක් ඇති වෙනවා. ඔයාට ඇත්තටම ඔයාගේ සෙල්ෆ් ට්‍රස්ට් එක කියන එක නිරන්තරයෙන් නැති වෙලා යන්නට පටන් ගන්නවා. ඒකත් එක්කම ටික කාලයක් යද්දි ඔයාම දන්නේ නැතුව ඔයා විශ්වාස කරන්න පටන් ගන්න. ඇත්තටම මට මොකක් හරි අවුලක් තියෙනවා. ඇත්තටම මට මේ දේවල් මතක හිටින්නේ නැද්ද? ඇත්තටම මගේ මතකයේ මොකක් හරි ගැටලුවක් තියෙනවද? එහෙම කියලා ඔයාගේ විශ්වාසය කියන එක නැති කරලා ඒ පුද්ගලයා මත ඔයාගේ සම්පූර්ණ විශ්වාසය තියන්න පටන් ගන්නවා. ඒ වගේම ඒ පුද්ගලයා කියන දේවල් මත ඔයාගේ ජීවිතේ ගමන ඩිපෙන්ඩ් කරන්නට පටන් ගන්නවා. කියන්නේ ඔයාට මොනවා හරි තීරණයක් ගද්දි පවා ඔයාට ඔයාව විශ්වාස නැති නිසා ඒ පුද්ගලයන්ගෙන් අහලා ඔයාගේ ජීවිතේ තීරණ ගන්න තත්වයට පවා ඔයාව මෙහෙවන්නට පටන් ගන්නවා. එහෙමනම් මෙතනදිත් ඔයාගේ ඔෆිස් එකේ වෙන්න පුළුවන්, ඔයාගේ යාළුවෝ වෙන්න පුළුවන්, ඔයාගේ ආදර සම්බන්ධතාව වෙන්න පුළුවන්. ඕනම තැනකදී ඔයා ඇහැට දැකපු දේවල්, ඔයාගේ කන් වලට ඇහිච්ච දේවල් නිරන්තරයෙන් බොරු කියලා ඔප්පු කරවන්න උත්සාහ ගන්න පුද්ගලයෝ ඉස්සරහා ඔයා පරිස්සම් වෙන්න. ඒ වගේම ඔයා නිරන්තරයෙන් ඔයාගේ මතකයේ පිළිබඳව ඔයාගේ විශ්වාසය ඉදිරියට අරගෙන යන්න තරමට දක්ෂ වෙන්නට ඕනේ. විශේෂිත සම්බන්ධතාවල අපි කතා කරන තුන්වෙනි ලක්ෂණයට කියනවා tranquility, එහෙම නැත්නම් comparison කියලා. ඒ කියන්නේ මේක තමයි ඔයාගේ ජීවිතේ ඔයාගේ අභිමානය, ඔයාගේ වටිනාකම නැති කරන්න
බලපාන බලවත්ම ආයුධය. ඒ කියන්නේ ඒ විෂ සහිත සම්බන්ධතාවයකදී ඒ පුද්ගලයා ඔයයි එයයි අතරට තව තුන්වෙනියෙක් අරගෙන එනවා. උදාහරණයක් විදිහට හිතන්න ඔයා ඔෆිස් එකේ වැඩ කරගෙන යනවා නම් සමහර වෙලාවල් වලට ඔයාගේ බොස් හරි ඒ අදාළ පුද්ගලයා කියනවා බලන්නකෝ අර කසුන් කොච්චර හොඳට වැඩ කරනවද? ඇයි ඔයාට බැරි කසුන් වගේ මේ දේවල් කම්ප්ලීට් කරන්න? මෙන්න මේ වගේ කියනවා. එහෙම නැත්නම් ඔයා ඔයාගේ යාළුවොත් එක්ක ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයා ඔයාගේ ලව් affair එකක ඉන්නවා නම් ඒ පුද්ගලයා කියනවා අර බලන්න අරයා කොච්චර ලස්සනට අඳිනවද? එයා හරි ඇට්‍රැක්ටිව් විදිහට අඳිනවා පළඳිනවනේ. ඇයි ඔයාට එහෙම බැරි? එහෙම නැත්නම් එයා යාගේ එක්ස් පාර්ට්නර්ව කම්පෙයාර් කරලා අරගෙන කියනවා එයා නම් කවදාවත් මෙහෙම කරේ නැහැ. ඔයා තමයි හැම වෙලාවකම මෙහෙම කරන්නේ. මෙන්න මේ විදිහට නිරන්තරයෙන් ඔයයි එයයි අතරට තව තුන්වෙනියෙක් අරගෙන ඇවිල්ලා ඒකත් එක්ක ඔයාට යම් යම් දේවල් කියන්නට පටන් ගන්නවා. මේතනදී සිද්ධ වෙන භයානකම දේ තමයි ඔයාගේ ආත්ම අභිමානය කියන එක මෙතනදී නැති වෙලා යන්නට පටන් ගන්නවා. ඒත් එක්කම මේ ඔයයි එයයි අතරට තුන්වෙනියෙක් එනවා කියලා කියන්නේ ඔයාගේ සබ්කොන්ෂස් මයින්ඩ් එක ඔයාම නොදැනී පෙළඹෙන්නට පටන් ගන්නවා. ඒ තුන්වෙනි පුද්ගලයාව කොපි කරන්න. තවත් පුද්ගලයෙක් කොපි කරන්න පෙළඹෙනවා කියලා කියන්නේ ඔයා ඔයාගේ අයිඩෙන්ටිටි එක නැති කරගෙන යනවා. ඒත් එක්කම ඔයාට ඔයාගේ ස්කිල්ස් ටික මගහැරිලා යන්නට පටන් ගන්නවා. ඒ වගේම එතනදී සිද්ධ වෙන භයානකම දේ තමයි ඔයාට මේ සම්බන්ධතාවය නැති වෙයි කියලා යම්කිසි අනාරක්ෂිත හැඟීමක් අභ්‍යන්තරයෙන් ඇති කරන එක තමයි ඒ අදාළ පුද්ගලයාගේ පරමාර්ථය. ඉතින් එහෙමනම් හැම වෙලාවකම තුන්වෙනි පුද්ගලයෙක් මැදට ගෙනල්ලා ඒ සම්බන්ධතාවය ඇතුළේ ඔයාව කම්පෙයාර් වෙන්න උත්සාහ දරනවා නම් ඔබ එතනදී පරිස්සම් වෙන්නට ඕනේ. මොකද ඍජුව වැඩ කරන පුද්ගලයෝ කවදාවත් ඔබේ අඩුපාඩුවක් පෙන්වලා දෙද්දි තුන්වෙනියෙක් එක්ක ඔබව කම්පෙයාර් කරන්නේ නැහැ. උදාහරණයක් විදිහට ඔයාගේ බොස් ඩිරෙක්ට් වැඩ කරන කෙනෙක් නම් එයා කියනවා ඔයාගේ මෙන්න මේ අඩුපාඩුව තියෙනවා ඊළඟ වතාවේදී මේ අඩුපාඩුව හදා ගන්න ඕනේ. ඒකට තව තුන්වෙනියෙක් එයාට අදාළ වෙන්නේ නැහැ. ඉතින් එහෙමනම් ඒ වගේ සම්බන්ධතාවවලදීත් ඔබ හරියට හඳුනගන්න මෙන්න මේ සම්බන්ධතාවයේ ඇතුළේ යම්කිසි විෂ සහිත බවක් තියෙනවා කියලා. අපේ හතරවෙනි ලක්ෂණය තමයි කන්ට්‍රෝල්. එහෙම නැත්නම් අයිසොලේෂන් කියලා කියනවා. ඒ කියන්නේ මේක ඔයා ගැන හොයලා බලනවා, ඔයාව ආරක්ෂා කරනවා කියන මුවාවෙන් ඔයාව කන්ට්‍රෝල් කරනවා. ඔයාව හුදකලා කරලා එයා මත තියාගන්න උත්සාහ කරන අවස්ථාවක්. මේක ගොඩක් වෙලාවලට මම දැකලා තියෙනවා බිස්නස් පාර්ට්නර්ෂිප්ස් වලදී. ඒ කියන්නේ ඔයාගේ බිස්නස් පාර්ට්නර් ටොක්සික් පුද්ගලෙක් නම් එයා ගොඩක් වෙලාවට එයත් එක්ක විතරක් ඔයා ඩීල් කරන තත්ත්වයට ඔයාව තියාගන්න උත්සාහ කරනවා. තවත් බිස්නස් ඔපචුනිටිස් එහෙම නැත්නම් තවත් පුද්ගලයොත් එක්ක ඔයාගේ නෙට්වර්ක් එක ඔයා ගොඩනගාගෙන යනවට එයා කිසිසේත්ම කැමති වෙන්නේ නැහැ. ඊළඟට මේක යාළුකම් වලදී ආදර සම්බන්ධතාවවලදීත් එහෙමයි. ඒ පුද්ගලයා කැමති වෙන්නේ නැහැ ඔයා තව තවත් යාළුවෝ ආශ්‍රය කරනවට. ඔයාගේ නෙට්වර්ක් එක දවසින් දවස ග්‍රෝ වෙනවා දකින්න. ඒ වගේම එයා නිරන්තරයෙන් ඔයා තීරණ ගන්න දේවල් වලට එයාගේ අත පොවන්න උත්සාහ කරනවා. ඔයා ගන්න තීරණවල හරි වැරද්ද එයා හොයලා බලන්න උත්සාහ කරනවා. ඒ වගේම ඔයා දැන හෝ නොදැන ඔයාට පෙන්වා හෝ නොපෙන්වා ඔයා කරන හැම දෙයක්ම එයා සූක්ෂමව මොනිටර් කරනවා. ඔයා මොනවද කරන්නේ හැම දෙයක්ම එයාට දැනගන්න උවමනා බව එයා නිරන්තරයෙන් අඟවන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි මේ පුද්ගලයා ඔයා කරන හැම දෙයකටම එයාටත් ඇක්සස් තියෙන්න ඕනේ කියන දේ මේ කට්ටිය තරයේම විශ්වාස කරනවා. සාමාන්‍යයෙන් ඕනම බැඳීමක් ඒක බිස්නස් පාර්ට්නර්ෂිප් එකක් වෙන්න පුළුවන්, යාළුකමක් වෙන්න පුළුවන්, ආදර සම්බන්ධයක් වෙන්න පුළුවන්. මේකේ මේ අන්‍යෝන්‍ය විශ්වාසය කියන එක ක්‍රමානුකූලව ගොඩ නැගෙන දෙයක්. කවුරු හරි අනිත් පාර්ශවයේ ඔබෙන් මේ විශ්වාසය එහෙම නැත්නම් ඇක්සස් දෙන්න ඕනේ කියන එක තරයේ ඔබට වචන වලින් එහෙම නැත්නම් ක්‍රියාවෙන් ඉල්ලා හිටිනවා නම් ඔබ මතක තියාගන්න ඒක විෂ සහිත සම්බන්ධතාවයක ප්‍රබල ලක්ෂණයක් කියන එක. විෂ සහිත සම්බන්ධතාවල අපි කතා කරන පස්වෙනි වගේම අවසාන ලක්ෂණයට අපි කියනවා ක්‍රිටිසිසම්. එහෙම නැත්නම් විවේචනය කියලා. දැන් සාමාන්‍යයෙන් අපි දකින ඕනම දෙයක හොඳ වගේම නරක තියෙන්නට පුළුවන්. හැබැයි සමහර වෙලාවල් වලට සමහර පුද්ගලයෝ අපේ ජීවිතේ හම්බ වෙනවා. ඔයා වැරද්දක් කරත් ඔයාගේ අතින් නරකක් සිද්ධ වුණත් එයා ඒ නරක කියනවා. හැබැයි ඔයා හිතන්නේ මේ දේ මහන්සි වෙලා හොඳටම කළා කියලා. එහෙම නැත්නම් ඔයා අතිශයින් පරිශ්‍රමයක් දරලා ඒ දේ අංග සම්පූර්ණව නිම කළා කියලා. ඒ වෙලාවේ එයාට ඒකේ වැරද්දක් පෙනුන්නේ නැත්නම් එයා මොකක් හරි පරණ දෙයක් මතක් කරලා හරි ඒකේ අඩුපාඩුවක් විවේචනයක් ඔයාට එල්ල කරනවාමයි. මෙන්න මේකට අපි කියනවා ටොක්සිසිටි කියලා. ඒ වගේම මේ කට්ටිය ඔයාත් එක්ක ගනුදෙනු කරනකොට ඔයාත් එක්ක කතා කරනකොට පොඩ්ඩක් උත්සාහ දරනවා යම්කිසි විහිළුවකින් හරි ඔයාට ඉන්සල්ට් කරනවා. ඔයාගේ පොඩි පොඩි දෝෂාරෝපණයක් විහිළුවක මාර්ගයෙන් හරි ඔයාගේ හිත රිදවන්න. ඒ විතරක් නෙමෙයි එයා ඔයාගේ ජීවිතය ඇතුලේ කොච්චර හොඳ තිබ්බත් ඔයාගේ වීක්නසස් දුර්වලතා කියන දේවල් නිරන්තරයෙන් හයිලයිට් කරලා ඔයා ඉදිරියේ ප්‍රකාශ කරනවා. ඒ විතරක් නෙමෙයි ඒ දේවල් හයිලයිට් කරන්න එයා තෝරගන්නේ ගොඩක් වෙලාවල් වලට තව පුද්ගලයෝ ගැවසෙන ප්‍රසිද්ධ ස්ථාන එහෙම නැත්නම් ප්‍රසිද්ධ අවස්ථාවන් කියන එක. මොකද මේකට හේතුව විෂ සහිත පුද්ගලයෙක්ට ගොඩක් වෙලාවට
තමන්ගේ ජීවිතයේ ඇතුලේ growth එක කියන දේ දකින්න හරි අමාරුයි. අපි ඒකට කියනවා එයාලගේ life එක stagnant කියලා. ඒ කියන්නේ විශේෂයිත පුද්ගලයෝ දන්නේම නැතුව එයාලගේ life එක සාමාන්‍යයෙන් එක තැන පල් වෙනවා. growth එක එක තැනකින් එහාට එයාට ගෙනිය ගන්න බැරි වෙනවා. හැබැයි මේ විශේෂයිත පුද්ගලයෝ දන්නවා එයාගේ සම්බන්ධතාවය ඇතුලේ ඔයාගේ growth එක කියලා කියන්නේ එයාට නිරන්තර තර්ජනයක් කියලා. ඔයා දශමයකින් හරි ඔයාගේ වර්ධනය පෙන්නනවා කියලා කියන්නේ එයා ඒක අගය කරන්න බයයි. මොකද ඔයාගේ වර්ධනය කියලා කියන්නේ එයාට සමහර වෙලාවට එයාගේ ගමනට හම්බ වෙන සීමාවක්. එහෙම නැත්නම් පාලනයක් බවට එයා විශ්වාස කරනවා. ඉතින් එහෙමනම් නිරන්තරයෙන් ඔයාගේ අඩුපාඩු දොස් දකින්න පුද්ගලයෝ ඉස්සරහත් ඔයාගේ පරිස්සම කියන එක කල්පනා කරන්නටම ඕනේ දෙයක්. දැන් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ මේ විශේෂහිත පුද්ගලයෝ හඳුනගන්නේ කොහොමද කියන එකට අදාළ ලක්ෂණ 5. මම ඔබට මුලිනුත් කිව්වා වගේ මේ විශේෂහිත පුද්ගලයෝ හඳුනගත්තා කියලා 100% ඒ අයගේ මිදිලා අපිට මේ ජීවිතේ ගමන් කරන්නට බෑ. නමුත් ඉදිරි වීඩියෝ එකකින් මම අරගෙන එන්නට බලාපොරොත්තු වෙනවා ඒ පුද්ගලයෝ හඳුනගත්තට පස්සේ කොහොමද ඒ අයත් එක්ක හරියට ඩීල් කරන්න කියන කාරණාව. මම ඔබට මේ වීඩියෝ එක අවසන් කරන්න කලින් මතක් කරන්න කැමතියි ඔබ ඔබේ ජීවිතයේ ඇතුලේ ඔබ ගත කරන හැම මට්ටමකදීම ඔබ කාලය ගත කරන පුද්ගලයෝ විශේෂහිත පුද්ගලයෝද එහෙම නැත්නම් ගුණ සහිත පුද්ගලයෝද කියන එක හඳුනා ගන්න දක්ෂ වෙන්න. මොකද ඔබ වටේ තියෙන සම්බන්ධතා ටික විශේෂහිත සම්බන්ධතා නම් ඔබේ විනාශය කියන එක සිද්ධ වෙන්නේ ඔබවත් දන්නේ නැතුව හෙමින්. ඒකේ තියෙන භයානකම දේ තමයි මේ සම්බන්ධතා එක්ක කාලය ගත කරනකොට ඔයා ටික කාලයක් යද්දි ඔයා හිතන්න පටන් ගන්නවා කමක් නැහැ මං ඇඩ්ජස්ට් වෙනවා මගේ අවුලක් වෙන්නේ නැති මේක මගේ හැටි වෙන්නේ නැති ඒ අයගේ හැටි වෙන්නේ නැති ඒ අය ඉතින් හොඳ පුද්ගලයෝනේ මෙන්න මෙහෙම කියලා ඔයා මේක normalize කරලා ඔයාගේ identity එක ඔයාට අහිමි කර ගන්නවා. ඒ නිසා දක්ෂ වෙන්න ජීවිතය ඇතුලේ විශේෂහිත සම්බන්ධතා, ගුණ සහිත සම්බන්ධතා හරියට තෝර බේර ගන්න. ඉතින් එහෙමනම් තවත් මේ වගේ සාර්ථකත්වයට හා විශිෂ්ටත්වයට ඔබව මෙහෙයවන වීඩියෝ එකක් එක්ක ඊළඟ සතියේත් හමු වෙන්න බලාපොරොත්තු වෙනවා.